මේ මෙරට ඉතිහාසය වෙනස් කළ විරෝධතා ව්‍යාපාරයක පටන් ගැනීමයි. ගාලු මුවදොර දිනෙන් දින ජනතාව එකතු වෙමින් විරෝධතාවය විශාල වෙයි. ඔබේ හඬ අනාගතය වෙනස් කරන ආරම්භයයි. නීතිමය හා සාමකාමී ව්‍යාපාරයක් නව සමාජයක් උදෙසා. යොවුන් පරපුර වෙනසක් ඇති කරන බලය. යොවුන් පරපුර ඉතිහාසය ලියන අතින්. අඳුරු තැනකින් ආලෝකය උදා වෙයි. එය අපි. අරගලය එක් හඬක්, එක් සිහිනක්, එක් ජාතියක්. අවි නැති සටනක්. නමුත් ශක්තිය අපි එක් වෙලා. ජයග්‍රහණය ජනයාගේ වේ. නමුත් සටන තවම ඉවර නෑ. ජාතියක්, ආගමක්, භාෂාවක් නෙවෙයි, මෙය රටක්. අපේ දරුවෝ බලන හෙට දිනය, සාමය හා අනාගතය.